වැඩවර්ජනය කියන ඒවා වෘත්තීය සම්මිතිය වලට අයිති දේවල්. අපි ඒක නෑ කියලා කියන්නේ නෑ. නමුත් වැඩවර්ජන ක්‍රයවිති විලාවල් තිබෙනවා. දැන් බුදුරජාණන් වහන්සේ පවා බුදු වෙන්න පස්මහා වැඩුම් බලලයි බුද්ධත්ව ලැබි. ධර්ම දේශනා කළෙත් ඒ විදිහටයි. එහෙමනම් මෙතෙන්දී අද අපි මේ ඉන්න මොහොත බලපුවාම අපි දන්න ආර්ථික අමාරුව හැම කෙනාටම තියෙනවා. අපි ඒක නෑ කියන්නේ නෑ කොටෝ ආර්ථික අමාරුව තිබෙනවා. ඇත්ත වශයෙන්ම ජනතාවට දායකයින්ට ආර්ථික අමාරු වෙනකොට පම්බරලටත් ඒක ඇති වෙනවා. ඒක වෙන ප්‍රශ්නයක්. මේ ජාතික ආපද අවස්ථාවක වසංගත රෝගයක් පුරපුරා පැනපැන හැමතැනම තියෙන වෙලාවක අපි අපේ යුතුකම් පාවා දෙමින් අපි අයිතියෙන් විතරක් ගැන සටන් කරනවා නම් රාජ්‍ය සේවා එක්සත් ප්‍රජ සංගමයේ කවදාකවත් ඉන්වෙන්ට් ලැබිලා නැහැ. සාධුදී මේ පිළිබඳ අප ජනාත්තුම ඇත්ත දුරකථනයෙන් මට කතා කළා. අපේ ඇමතුමා කතා කළා. එළා සෞඛ්‍ය ලේකම්තුමා අපි මේ ජන ලේකම්තුමා කතා කළා මේ ප්‍රශ්න පිළිබඳව. අපට කිසියම් පොරොන්දුවක් දීලා තිබෙනවා. ඒ පොරොන්දුව ඒ ආකාරයෙන් ඉෂ්ට කරනවා. තව මාසයක් ඇතුළත අද මේ වදුවිද ජනාත්තුමා පොරොන්දු වුණා හෙද විශ්වවිද්‍යාලය ආරම්භ කරනවා ඉදිරි මාසෙ ඇතුළත. මෙන්න මේ වගේ අපට විශ්වාසය තිබෙන්නට ඕනේ. සංගමයක් වශයෙන් මේ විශ්වාසය අපේ තිබෙනවා. නමුත් අපේ සමාජගතව අනිත්‍ය ගැන මොකක් කියන්න පුළුවන් කමක් නැහැ. හෙදකාර මණ්ඩලයට මම කියන්නේ ඔබේ අයිතිවාසිකම් පිළිබඳව ඉල්ලීම් පිළිබඳව අංශ මාත්‍රයක සැකයක් හිතා ගන්නට එපා. ඔබට අපි බොරු පොරොන්දු දෙන්නේ නැහැ. ජනාත්තුමා බොරු පොරොන්දුවක් අපට දීලා නැහැ. සෞඛ්‍ය ලේකම්තුමා බොරු පොරොන්දුවක් අපට දීලා නැහැ. නමුත් මේවාට යම් යම් පොඩි පොඩි බාධක ඇවිල්ලා තියෙන නිසා තමයි පොඩ ප්‍රමාදයක් ඇති වෙලා තිබෙන්නේ. ඒ නිසා මේ වෙලාවේ කවුරු අඛණ්ඩව වැඩ වර්ජනය කළත් මම කියනවා අපේ හෙදකාර මණ්ඩලයට දයාව කරුණාව මෛත්‍රිය වදනම් කරගෙන මේ ජාතික ආපද අවස්ථාව තුළ රෝගීන්ගේ පැත්ත වැඩියෙන් සැලකිල්ලට ගන්න ඔබ විදියෙන් අපිට කරන්න තියෙන සියලු අපිෂ්ට කරනවා. ඒකම මට වාර්තා වුණා සමහර සංගම් උදවිය ගිය නායකෝ ගිහිල්ලා හෙද නිලධාරීන්ට බලපෑම් කරනවා වැඩ කරන්න දෙන්නේ නැහැ. සමහර ආයතනවල හෙද පාලකවල්ල පොත් අස්සම් කරන්න දෙන්නේ නැහැ. සමහර ආයතනවල අධ්‍යක්ෂකල මේවට ඇහුම්කම් දෙන්නේ නැතත්වයක් උදා වෙලා වාර්තා වුණා. ඒගොල්ලෝ පිළිබඳවත් මම කියනවා අපට තමන්ට බලපෑම් කරන තමන්ට තර්ජන ගර්ජනය කරන ආයතන භාර ප්‍රධානියෙක් හෝ වේවා මේන කෙනෙක් හෝ වේවා උත්තර නායකයෙක් හෝ වේවා ඉන්නවනම් වහාම ඉදිරි පැය 12 ඇතුළත අපේ සංගමයේ අපිට වාර්තාකරනද අපි ඒ පිළිබඳවත් කියන් ක්‍රියාමාර්ගයක් අනුගමනය කරනවා කියන එක මේ අත්තාවේ මතක් කරන ගමන්ම අනවශ්‍ය බලපෑම් වලට යට නොවි ඔබ පුරා හෙද පිළිවෙත්වල නියැලෙන්න ඔබේ ඉලියන් කීපය පිළිබඳව පූර්ණ වගකීම රාජ්‍ය සේවා එක්සත් ප්‍රජා සංගමයේ සභාපති වශයෙන් මම බාර ගන්නවා කියන එක මේ අත්තාවේ මම වගකීම වෙනුවෙන් ප්‍රකාශ කරනවා. රට පුරා මේ විදි සම්පූර්ණයෙන්ම කඩා වැටලා නේද රෝහල් පද්ධතිය? මට ඒක කියන්න බෑ. රෝහල් පද්ධතිය අපි මම කතා කරන්නේ හෙදකාර මණ්ඩලය ගැන විතරයි. අනිත් අය ගැන මට කතා කරන්න රාජ්‍යයකුත් නැහැ, අවස්ථාවකුත් නැහැ. නමුත් හෙදකාර මණ්ඩලය රෝහල් කඩා වැටලා නැහැ කියන එක මට පැහැදිලිව කියන්න පුළුවන්. ඒක මේ හෙද වර්ජනය අසාර්ථකයිද? වර්ජනය හෙදකාර මණ්ඩලය පැත්තෙන් අසාර්ථකයි. ඒ දෙහිදී වැඩ කරන කොළඹ ගිහලා බලන්න. අනිත් අය අම්පාර ගිහලා බලන්න ඈත. අදම්පාර ඔක්කොම ඇල්පිටිය බලන්න ඔක්කොම වැඩ. හැබැයි සමානත්වයේ මහත්යලන් කියන සම්පූර්ණයෙන්ම සාර්ථකයි කියලා. අතිසාර්ථකයි. උදේ කියන්නේ අසාර්ථකයි කියන එක. ඒවා කියන සංඛ්‍යාලය ගැන අපි ගෙන්නන ඔක්කොම බාලකින්ට අයිති වැඩක් සංඛ්‍යාලය කියන එක ගෙන්න ගත්තාම කවුද වැඩ වර්ජනය කළේ කවුද හොයාගන්න පුළුවන්කම තිබෙනවා. ඒක පාඩකින්ගේ වැඩක්. වාර්තා කියන ළමත් යන්තේට.